Hello everyone. අද දවසේ පාඩමේදී ඔයාට මම කියලා දෙන්නේ ගොඩක් අය වරද්ද ගන්න මෙන්න මේ පාඩම සම්බන්ධව. මේවා හරියටම පාවිච්චි කරන්නේ කොහොමද කියලා දැන ගැනීම එදිනදා කතා බහේදී ඉතාම අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් පුරුදු විදිහටම පාඩමේ අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ලම හොඳින් ඉගෙන ගන්න පුළුවන්. කෙනෙක් කියනවා I'm very happy. මට ගොඩක් සන්තෝෂයි කියලා. අපි ඒ අදහසම ප්‍රකාශ කරන්න පුළුවන් I'm very happy too කියලා. ඉතින් අපි ඒක කෙටි කරලා කියනවා I'm too. මටත් I'm too means I'm very happy too. ඉතින් මෙන්න මේක කියන්නේ තවත් ක්‍රමයක් තමයි මේ තියෙන්නේ. So am I. So am I. ඉතින් මේක එකපාරින් තේරුම් ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා අනෙක් උදාහරණ ටිකත් අවසානයේ දක්වා බලන්න. I'm hungry. මට බඩගිනි. I'm hungry too. But that can be said as I'm too. මටත් එහෙමයි. I'm hungry too. ඔන්න ඕක කියන්නේ තව ක්‍රමයක් තමයි so am I. So am I. මටත් එහෙමයි. We are hungry. We are hungry too. But that can be said in short so are we. So are we. අපිටත් එහෙමයි. I was sad. I was sad too. And the same answer can be said as so was I. So was I. මටත් එහෙම වුණා. I like English. I like English too. That can be said in short I like too. The same thing can be said as so do I. ඇයි මෙතන do යෙදුනේ? හරිම සරලයි. like කියන ක්‍රියාපදයේ තුල do සැඟවිලා තියෙනවා. අන්න ඒ උපකාරක ක්‍රියාව තමයි අපි සෑම විටම මෙවැනි ප්‍රකාශනයක් සඳහා යොදාගත යුත්තේ. So do I. මටත් එහෙමයි. මමත් එහෙමයි. I like English. So do I. මාත් එහෙමයි. That means I like English too. I wanted some money. මට මුදල් ටිකක් ඕනේ වුණා. I wanted some money. මම ඊට කලිනුත් කියලා දීලා තියෙනවා wanted කියන වචනය අතීතයේදී උච්චාරණය කරන්නේ wanted කියලා. මේ විතරක් නෙමෙයි. ගණන් කරනවා count. counted. ගොඩ බස්වනවා land. landed. mend අලුත් වැඩියා කරනවා mended. නැවතත් මතක් කරන්නම් wanted, counted, landed, mended. ඉතින් ඒකත් මතක තියාගෙන අපි මේක ඉගෙන ගමු. I wanted some water. මට වතුර ටිකක් ඕනේ වුණා. I wanted some water. අපි මේක කියනවා ඒ ආකාරයෙන්ම තව කෙනෙක් I wanted some water too. I wanted to. මෙන්න මේකම අපිට කියන්න පුළුවන් මෙන්න මේ ආකාරයෙන්. So did I. So did I. මටත් එහෙමයි. මටත් එහෙම උමනාව ඇති වුණා කියලා කෙටියෙන් කියනවා කොහොමද? So did I. ඇයි did ආවේ? සෑම අතීත කාල ක්‍රියාවක් තුලම මෙතන නම් wanted. එහෙනම් ඒක ඇතුලේ උදව්වට ඉන්නවා did කියලා උපකාරක ක්‍රියාවක් තියෙනවා. අන්නේ උපකාරක ක්‍රියාව අරගෙනයි මෙවැනි පිළිතුරක් සෑදිය යුත්තේ. ඒ අනුව so did I. I went there yesterday. So you can say I went there too. මාත් ගියානේ. The same thing can be said as so did we. So did we. ඇයි did ගත්තේ? went කියන ක්‍රියාපදයේ තුල තියෙන උපකාරක ක්‍රියාව පමණයි මේ මොහොතේදී මෙවැනි අවස්ථාවක භාවිතා කරන්නේ. So did we. අපිත් ගියා. I have only a few friends. I have only a few friends. මට යහළුවන් සුළු සංඛ්‍යාවක් සුළු පිරිසක් විතරයි ඉන්නේ. ඕක අහගෙන ඉන්නේ ඔයා කියනවා මටත් එහෙම තමයි. I have two. එහෙම නැත්නම් I have only a few friends too. I have two. The same can be said as so do I. So do I. ඉතින් දැන් ඔයාට ගැටලුවක් තියෙනවා කොහොමද do මෙතෙන් ආවේ කියලා. මොකද උඩින් තියෙන්නේ have කියන ක්‍රියාපදය. have තනි ක්‍රියාවක් සේ. have තනියෙන් ක්‍රියාපදයක් සේ වාක්‍ය තුල ඉන්නවා නම් තවත් කෙටි කළොත් ඒක තමයි මෙතන තියෙන එකම ක්‍රියාපදය. එහෙමනම් එයා තුල අනිවාර්යයෙන්ම do සැඟවිලා තියෙනවා. හරියට go, play, dance, eat මෙන්න මෙවැනි ක්‍රියාපද තුල do සැඟවිලා තියෙනවා වගේම have කියන ක්‍රියාපදයේ තුලත් මෙයා තනියෙන් ඉන්න නිසා
do සැඟවිලා තියෙනවා. අන්නේ උපකාරක ක්‍රියාව වන do අරගෙනයි මේ පිළිතුර සකස් කරලා තියෙන්නේ. So do I. නමුත් බලන්න මෙතන have සමග තව ක්‍රියාවක් යෙදිලා තියෙනවා. අපිට ඒ කතාවම මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. I have got only a few friends. ඉතින් ඔය කතාව ඉතා කෙටියෙන් I've got two. I've got only a few friends too කියන එක මේ විදිහට කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේ අවසාන උත්තරේ බලන්නකෝ. So do I වෙනුවට දැන් මම යොදලා තියෙන්නේ so have I කියලා. හේතුව මෙන්න මෙවැනි ක්‍රියාපද දෙකක් තිබෙන විට අවසානයේට යෙදෙන got වැනි ක්‍රියාපද තමයි ප්‍රධාන භූමිකාව ඉටු කරන්නේ. අනික් පැත්තට කියනවා නම් ප්‍රධාන ක්‍රියාව බවට පත් වෙන්නේ. ඊට මුලින් තිබෙන ඕනෑම ක්‍රියාපදයක් උපකාරක ක්‍රියාවක කාර්යය ඉටු කරන්නේ. ඒ අනුව මෙතනදී have කියන පදය උපකාරක ක්‍රියාවක්සේ තමයි යෙදිලා තියෙන්නේ. ඒ නිසායි අපිට එයාව මෙතෙන්ද ගන්න පුළුවන් වෙන්නේ ඒ විදිහටම so have I කියලා. I had an old car. I had an old car. මට පරණ කාර් එකක් තිබුණා. ඉතින් ඔය කතාව මෙහෙම කියන්නත් පුළුවන්. I had two. මටත් එහෙම නැත්නම් I had an old car too. ඔය කියන අදහස කියන්න පුළුවන්. නමුත් ඒ අදහසම දෙන්න මෙන්න තව ක්‍රමයක්. So did I. So did I. කොහොමද did ආවේ? මෙතන had නේ තියෙන්නේ කියලා ගැටලුවක් එයි. මෙතනදිත් ඔයා මතක තියාගෙන ඉන්න ඕනේ went, played, came, ate වැනි අතීත ක්‍රියාපදයක් තමයි had කියලා කියන්නේ. ඉතින් අර මම මුලින් කියපු ක්‍රියාපද තුල did සැඟවිලා තියෙනවා. අන්න ඒ නිසාම had තුලත් මේ වෙලාවේ සැඟවිලා තියෙන්නේ did කියන උපකාරක ක්‍රියාව. ඒ අනුව අපි එයා එළියට අරගෙන කියනවා so did I කියලා. නමුත් had සමග got වැනි පදයක් යෙදිලා තිබුණොත් අපි මේ උදාහරණය බලමු. I had got an old car. මට පරණ කාර් එකක් තිබුණා. අර අදහසම කියන තවත් ක්‍රමයක්. ඉතින් ඒක අපිට මෙහෙම කියන්නත් පුළුවන්. I'd got two. මටත් තිබුණා කියලා කියනවා. ඉතින් ඕකම කියන්න පුළුවන් අපිට මේ විදිහට. So had I කියලා. So had I. So had I. ඉතින් මෙතනදී I did වෙනුවට had භාවිතා කළේ. ඒකට හේතුව ක්‍රියාපද දෙකක් යෙදෙන සෑම මොහොතකම අවසානයේට ඉන්න පදය ප්‍රධාන ක්‍රියාව, මුලට යෙදෙන්නේ උපකාරක ක්‍රියාව. එහෙමනම් had මේ අවස්ථාවේ ඉටු කරන භූමිකාව තමයි උපකාරක ක්‍රියාවක භූමිකාව. අන්න ඒ අනුව එයා තමයි අපි මෙතන යොදාගන්නේ so had I කියලා. I can understand now. මට දැන් තේරුම් ගන්න පුළුවන්. තව කෙනෙක් කියනවා I can understand too. මටත් තේරුම් ගන්න පුළුවන්. So the same answer can be said in short like this. So can I. So can I. හරිම පහසුයි හඳුනගන්න. මම මුලින් කියලා දුන්නා වගේ ක්‍රියාපද දෙකක් යෙදෙන විට අවසානයේට යෙදෙන ක්‍රියාපදයේ ප්‍රධාන ක්‍රියාව, එහෙනම් ඊට කලින් ඉන්න කෙනා ඉටු කරන භූමිකාව තමයි උපකාරක ක්‍රියාව. ඒ අනුව can අපි මෙතෙන් යොදා ගන්නවා so can I කියලා. I should learn English. මම ඉංග්‍රීසි ඉගෙන ගත යුතුයි. Then the other person says I should learn too. මාත් ඉගෙන ගන්න ඕනේ. But that can be said in short as so should I. So should I. හේතුව උපකාරක ක්‍රියාව වන should තමයි අපි සෑම විටම මෙතෙන් යොදා ගන්න ඕනේ මෙවැනි පිළිතුරක් සකස් කර ගන්නකොට. I should speak English. I should speak too. The same can be said as so should I. එහෙමනම් වාට දැන් තේරෙනවා අපි මෙවැනි පිළිතුරක් සකස් කර ගැනීමේදී මෙන්න මෙතෙන් ප්‍රධාන ක්‍රියාපදයක් අපි භාවිතා කරන්නේ නැහැ. අනිවාර්යයෙන්ම අපි උපකාරක ක්‍රියාව සොයාගෙන එය භාවිතා කළ යුතුයි කියන එක දැන් හොඳින් ඔයාට වැටහෙනවා ඇති. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා.
එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලිලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්නත් පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.